දවසක් කියලා විදිහට ඔෂාන් ටෙක්නොලොජි YouTube channel එකේ දෙන ඔයාව ඔයාට හිතලා නැද්ද ඔයාගේ laptop එකේ බැටරි එක ගැන තොරතුරු දැනගන්න. අද මම කතා කර යන්නේ ඒ ගැන. වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් එම්ම පල්ලෙහාට තියෙන subscribe කියන රතු පාට subscribe button එක click කරන්න. මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාට notification එක ගෙන්න ගන්න ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. ඔයාගේ ලැප්ටොප් එකේ බැටරි එක බහින විදිය, charge වෙන විදිය අපිට ලැප්ටොප් එකෙන්ම බලා ගන්න ක්‍රමයක් තියෙනවා නම් අපිට ගොඩක් වටිනවා නේද? බැටරි ඔප්ටිමයිසර්, බැටරි හෙල්ත් ටෙස්ටර් වගේ ගොඩක් software මේවට තියෙනවා. ඒත් මේ කිසිම software එකක්වත් භාවිත කරන්නේ නැතුව අපිට බැටරි එක ගැන තොරතුරු බලා ගන්න ක්‍රමයක් තියෙනවා. ඔයා ගාව තියෙන්නේ අලුත්ම ලැප්ටොප් එකක් නම් එහෙම නැත්නම් ගේමින් ලැප්ටොප් එකක් නම් ඔයාලට ඒවට වෙනම හෙල්ත් ඔප්ෂන් බලා ගන්න පුළුවන්. මේවා හරහා ඔයාගේ බැටරි ලයිෆ් එක, බැටරි හෙල්ත් එක, බැටරි ඔප්ටිමයිස් කිරීමේ හැකියාවද ඔයාලට ලැබිලා තියෙනවා. ඔයාලා මේ software එකක්වත් නැත්නම් ඔයාලට start එක කියලා CMD කියලා type කරලා enter කරන්න. ඊට පස්සේ ඔයාලට මේ command prompt open වෙනවා. ඒක ඔයා මෙන්න මේ විදිහට type කරගෙන enter කරන්න. ඊට පස්සේ මෙයා කියනවා බැටරි ලයිෆ් එකට අදාළ report file එක මෙන්න මේ path එකේ save කරා කියලා. ඊට පස්සේ C එක ඇතුලේ use ඇතුලේ ඔෂාන් ඇතුලේ battery report.html කියන එක තියෙනවා. ඔයා මේ html ෆයිල් එක ඕපන් කරගත්තම ඔයාගේ කම්පියුටර් නේම් එක, සිස්ටම් ප්‍රොඩක්ට් නේම් එක, BIOS ටික, OS එකේ බිල්ඩ් එක වගේම platform rule එකක් ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. මේක පල්ලෙහාට ගියාම ඔයාට පේනවා මේකට ඉන්ස්ටෝල් කරලා තියෙන බැටරි නේම් එක, මැනුෆැක්චර් බැටරි එකේ ටෙක්නොලොජි එක කොහොමද, ෆුල් චාර්ජින් කැපැසිටි එක කොහොමද ඩිසයින් කරලා තියෙන කැපැසිටි එක වගේ හැම දෙයක්ම විස්තර මේකේ ඔයාලට පේනවා. ඊට පස්සේ රීසෙන් යූසේජ් එක. මේක ඔයා හැම තත්පරෙන් තත්පරෙම යූස් කරලා තියෙන විදිය, චාර්ජ් කරලා තියෙන විදිය වගේ දේවල් මේ ටේබල් එකේ ඔයාලට බලාගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ බැටරි යූසේජ් එක. මේ වගේ මස්තාරකින් ඕගලන්ට කියන්නේ ඔයා බැටරි එක කොහොමද යූස් කරන්නේ, බැටරි එක හෙල්දි පාවිච්චි කරන්න පුළුවන්ද වගේ දේවල් තමයි මේකෙන් ඕගොල්ලන්ට කියන්නේ. මේ හැම දෙයකටම අදාළ ඉන්ෆර්මේෂන් මේ HTML ෆයිල් එකේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. පුළුවන් විදිහට තමයි මේගොල්ලන් මේක HTML ෆයිල් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් කොහොමද වීඩියෝ ක්ලික් කරන්න, කමෙන්ට් කරන්න. මේ වගේ තවත්